තෙරුවන් සරණයි. විශේෂයෙන් එළඹෙන ඉරිදා දිනය, නැත්නම් 24 වෙනි ඉරිදා දිනය වෙසක් පෝය නිමිති කරගෙන අපි සති භාවනා සෙනසුන මුල් කරගෙන ස්ථානයේදී සතිය පිළිබඳව නැත්නම් සිහිය පිළිබඳව පැය දෙකක වගේ වැඩසටහනක් කරනවා. මං හිතනවා ප්‍රදේශවාසීන් මේ වන විට දැනුවත් වෙලා ඇති. විශේෂයෙන් සති පාසල් වැඩසටහන යටතේ අපි මේ පළාතේ තියෙන සිංහල ඉස්කෝල එහෙම නැත්නම් මුස්ලිම් දෙමළ විද්‍යාලවල අපි මේ වැඩසටහන විටින් විට කළා. ඒ වගේම දහම් පාසල් ආශ්‍රිතවත් සිද්ධ කළා. ඉතින් දැන් අපි බලාපොරොත්තු වෙනවා ළමයි වගේම තරුණ අය, ඒ වගේම මැදිවිය, මහලු අය හැමෝම එකතු කරගෙන මේ වෙසක් මාසය මුල් කරගෙන එහෙම නැත්නම් වෙසක් පෝය මුල් කරගෙන ඉරිදා දිනයේදී හවස 4ට පැය දෙකක වැඩසටහනක් සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ සඳහා අපේ සතිපාසල් නිර්මාතෘ ගෞරවනීය උඩිරිගම දඹජී ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වයෙන් අපි මේ වැඩසටහන හික්කඩුවේ භාවනා මධ්‍යස්ථානයේ අපේ ස්වාමීන් වහන්සේ නමක් සිද්ධ කරන්නේ පවත්වන්නේ. ඉතින් අපි ආරාධනා කරන හැම දෙනාටම සතිය පිළිබඳව සිහිය පිළිබඳව ඉගෙන ගන්න. ඒ අපි ජන්ම දායාදයක් නැත්නම් අපි හැමෝම ගාව තියෙන දෙයක්. නමුත් අපි මෙච්චර කල් නොසලකා හැරපු සිතිවිල්ලක්, චෛතසිකයක් අපි ඉගෙන ගමු ජීවිතේ සැනසෙන්නට, ලෞකික වශයෙන් ජීවිතේ සාර්ථක කරගන්නට, ලෝකෝත්තර වශයෙන් ජීවිතේ සාර්ථක කරගන්නට අපි හැමෝම ගාව තියෙන ඒ සතිය පිළිබඳව අපි ඉගෙන ගමු. හැමෝටම ආරාධනා කරනවා. ඉතින් මේ සඳහා අපිට මේ මාධ්‍ය අනුග්‍රහය දක්වන්නේ මොරවැව ලයිව් මාධ්‍ය අනුග්‍රහය. ඉතින් ඒ නිසා ඒ අයටත් අපි ස්තුතිය මේ අවස්ථාවේදී පළ කරමින් නැවත නැවත අපි ආරාධනා කර සිටිනවා. එළඹෙන ඉරිදා දිනේ සවස 4ට අපි මේ වැඩසටහන ආරම්භ කරනවා. 3:00 වෙනකොටවත් මේ ස්ථානයට පැමිණෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම ප්‍රවාහන පහසුකම් අපි සපයලා තියෙනවා. ඉතින් හැමෝටම ශාසනික ආරාධනාවක් හැටියට සිද්ධ කරනවා. තෙරුවන් සරණයි.